සිදු කිරීමේ විධායක සභික ඇත්ත වශයෙන්ම අකන් අටවෙනි දිනයටත් මේ විදේශ සේවා නියුක්ති කාර්යයන් ඉදිරිපිට ආවේ මේකේ මහා පරිමාණ දූෂණ වංචා රැසක් අවසන් කෝප් කමිටු වාර්තාවේ හෙළි වෙනවා. ඉතින් ඒක හන්දා දැන් නලින් ෆර්නැන්ඩෝ ඉන්නවා ජම්පරේ ගහගෙන ඇතුලේ. කෙහෙලිය රඹුක්වැල්ල ඉන්නවා ජම්පරේ ගහගෙන ඇතුලේ. ඊට කලින් ගියා එස්.එම්. රංජිත් ගියා දූෂණ වංචා හොරකම් වලට. වර්තමාන සභාපතිතුමා අනුර කුමාර දිසානායක ගරු ජනාධිපතිතුමා ඔබතුමා හොඳට සවන් දෙන්න. අපේ ආණ්ඩුවෙන් පත් කරපු මාලිමා ආණ්ඩුවෙන් පත් කරපු සභාපතිතුමා තමයි මේකේ ඉන්නේ. මම දන්නා තරමින් ගරු සභාපතිතුමාට දූෂණ තමන්ගේ පහළ සේවකයෙක් පිළිබඳ දූෂණ වංචා චෝදනා තියෙනවා නම් නියත වශයෙන්ම බලතල තියෙනවා. බලතල තියෙනවා ඔව්ව වැඩ තහනමකට හෝ ඔව්ව වෙනත් ශාඛාවකට හෝ ඔව්ව වෙනත් අනතුරකට පත් කරගන්න. නමුත් මට දැන් පෙනී යන්නේ ගරු ජනාධිපතිතුමනි, ඔබතුමා දාපු ගරු සභාපතිතුමාත් මනූෂ නානායක්කාරගේ බූවල්ලොන්ට අහු වෙලා ඉන්නේ දැන්. ඒක හන්දා කරුණාකරලා අපේ ආණ්ඩුව වැටෙන්න දෙන්න එපා. මාලිමා ආණ්ඩුවෙන් අපි කරනවා කිව්වේ ක්ලීන් ශ්‍රී ලංකා ප්‍රොජෙක්ට් එක කරනවා. මිනිස්සු මුලින්ම කිව්වේ පාරවල් අතු ගාන එක, කාණු සුද්ධ කරන එක ක්ලීන් ශ්‍රී ලංකා කියලා නෑ. රට සුද්ධ කරනවා කොනක ඉඳන්. හැබැයි මේ රාජ්‍ය ආයතනවල දූෂිත නිලධාරීන්ට මේ රාජ්‍ය ආයතනවල කර්ණම් ගහන්න දෙන්න බෑ. මොකද ලයිසන් දෙද්දි සිදුවෙච්ච අක්‍රමිකතා තියෙනවා..